සුබ උදෑසනක්. අදත් මාත් එක්ක මගේ ලන්ච් එක පැක් කරමු. මම ගොඩක් වෙලාවට එකම දේ තමයි අරගෙන යන්නේ. ඒක මට ගොඩාක් ලේසියි කියලා මම දැන් හොයාගෙන ඉවරයි. මම සතියේ දවස් 6ක් වැඩ කරනවා. ඒ සතියේ දවස් 6න් දවස් 3ක් මම සැන්ඩ්විචස් වගේ පොඩි මොනා හරි හදාගෙන යනවා. ඒ වගේම කඩල අරගෙන යනවා. දවස් 2ක් වගේ තමයි මම බත් අරගෙන යන්නේ. බබා සැන්ඩ්විචස් කන්න වැඩි කැමැත්තක් නැති නිසා මං එයාට වෙනම බතුයි ව්‍යංජනයි උයලා යනවා. මේ චූටි බොක්ස් එක මම ටික කාලෙකට කලින් දරාස් එකෙන් ඕඩර් කරපු එකක්. මේකට මම හරිම ආසයි, හරිම ලස්සනයි. මම මේක ගත්තා මගේ ස්නැක්ස් දාගෙන යන්න. මම ලන්ච් බෑග් එකක් කියලා වෙනම එක්ස්ට්‍රා බෑග් එකක් අරගෙන යන්නේ නැහැ. මොකෝ මම යන්නේ 120 බස් එකේ නිසා එක බෑග් එකයි මම අරගෙන යන්නේ. ඒකේ මම හැම දේම දාගෙන යනවා. ඔයා මං වගේ කොෆි ලවර් කෙනෙක් නම් මං ඔයාට පොඩි උපදෙසක් දෙන්නම්. මොකෝ මේකත් මට හම්බුණ වෛද්‍ය උපදෙසක්. ඔයා නැගිට්ට ගමන් කොෆි එක බොන කෙනෙක් නම් ඒක එහෙම නොවී උදේට මොනවා හරි කාලා ඊට පස්සේ කොෆි එක බොන්න කියලා මම ඔයාට කියනවා. මම උදේ නැගිට්ට ගමන් මගේ චාය එක බොනවා. ඊට පස්සේ මම කැෆේ එකට ගිහිල්ලා මොනවා හරි කාලා තමයි දවස අතරතුරේ ඔය කොෆි එක බොන්නේ. හරි නේ එහෙනම් ඊළඟ දවසෙත් එනකන් ගිහිල්ලා එන්නම්. Thank you so much for watching. Till next time. Bye.